සුබ දවසක් වේවා යාළුවනේ. මම ඔයගොල්ලන්ව මගේ channel එකට නැවතත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මීට කලින් ඇමරිකාවට ටුවරිස්ට් වීසා එකක් අරගෙන එන්නේ කොහොමද? එතකොට ටුවරිස්ට් වීසා එකට ඇප්ලයි කරනකොට ඒ තියෙන කරුණු ඉන්ටර්විව් එක පිළිබඳ කරුණු ඉදිරිපත් කරා. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේ ස්ටුඩන්ට් වීසා එකක් හරහා ඇමරිකාවට එන්න තියෙන තව ක්‍රමයක් පිළිබඳව තමයි මම කියලා දෙන්න යන්නේ. දැන් ස්ටුඩන්ට් වීසා එකක් අරගෙන ඇමරිකාවට එනකොට තියෙන වාසිය ඇවිල්ලා ඒක හරහා ඒ ස්ටුඩන්ට් වීසා එකේ තමුන් ඒ කරන පාඨමාලාව අවසන් වුණාට පස්සේ තමුන්ට ඇමරිකාවේ රැකියාවක් කරන්න යම් කාලයක් ලබා දෙනවා. ඊට අමතරව තමුන්ට ඇමරිකාවේ ඒ ලබාගත් සුදුසුකම් අනුව රැකියාවක් කරන්න උනත් හැකියාව තියෙනවා. දැන් ටුවරිස්ට් වීසා එකක් අරගෙන ඇමරිකාවට ඇවිල්ලා එහෙම කරන්න බෑ. ඉතින් ඒ නිසා අපි බලමු මේ මොනවද මේ US ස්ටුඩන්ට් වීසා එකක් අරගෙන ඇමරිකාවට එන්න තියෙන අවස්ථා මොනවද කියලා බලමු. ඊට පස්සේ මේ සමහර ඒවා මම මීට කලින් මගේ channel එකේ ඉදිරිපත් කරලා තියෙනවා ඕගොල්ලන්ට. ඊට පස්සේ මම කියලා දෙන්නම් අලුත්ම ක්‍රමයක්. ඒ කියන්නේ මම මේ ක්‍රමය මීට කලින් පැහැදිලි කරේ නැහැ. නමුත් මේ අවස්ථාවේදී මම ඒ ක්‍රමේ පැහැදිලි කරනවා කොහොමද මේ ඕල්ටර්නේටිව් මෙතඩ් එකක් තියෙනවා. ඇමරිකාවට ස්ටුඩන්ට් වීසා එක අරගෙන ඇවිල්ලා මෙහි ග්‍රීන් කාඩ් එක දක්වා යන්න පුළුවන් තව ක්‍රමයක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඒක වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක දිගටම බලන්න. මම දැන් ඕගොල්ලන්ට කියන්නම් සමහරවිට මම මේ මගේ channel එක තුලම කියලා තියෙනවා මේ වගේ දේවල්. මේ දැන්ට ඒ ස්ටුඩන්ට් වීසා තියෙන ප්‍රධාන ක්‍රම කිහිපය මම කියන්නම්. මම පළවෙනි එක method 1 කියලා කියන්නම්. method number 1. එතකොට method number 1 එක ඇවිල්ලා මුලින්මම තමුන් ලංකාවේ පිළිගත්තු විශ්වවිද්‍යාලයක අවුරුදු 4 උපාධියක් එහෙම නැත්නම් ස්පෙෂල් ඩිග්‍රී එකක් තියෙන්න ඕනි. ඒ කියන්නේ special degree එකක් කියලා අපි අදහස් කරන්නේ අවුරුදු 4 4-year degree කියන එක. special degree from Sri Lankan University. හරි. දැන් මේක ඇත්තටම ශ්‍රී ලංකන් යුනිවර්සිටි එකක්ම වෙන්න ඕනේ නැහැ. ඕගොල්ලෝ හිතන්න දැන් ඕස්ට්‍රේලියා ගිහිල්ලා සමහරු ඉගෙන ගන්නවා, ඉංග්ලන්ඩ් ගිහිල්ලා ඉගෙන ගන්නවා, ඉන්දියා ගිහිල්ලා ඉගෙන ගන්නවා, චයිනා ගිහිල්ලා අන්ඩර් ග්‍රැජුවේට් එක කරන අය ඉන්නවා. එතකොට මේ කොහොම හරි තමුන්ට අවුරුදු 4ක අන්ඩර් ග්‍රැජුවේට් ඩිග්‍රී එකක්. මේක ඇවිල්ලා අන්ඩර් ග්‍රැජුවේට් ඩිග්‍රී. මතක තියාගන්න මේක අන්ඩර් ග්‍රැජුවේට් ඩිග්‍රී එකක්. මෙන්න මෙහෙම අන්ඩර් ග්‍රැජුවේට් ඩිග්‍රී එකක් තමුන් සතුව තියෙනවා නම් ලංකාවේ රාජ්‍ය විශ්වවිද්‍යාල, ලංකාවේ පෞද්ගලික අංශයක විශ්වවිද්‍යාල, පිට රටක විශ්වවිද්‍යාලයකින් අවුරුදු 4 උපාධියක් තියෙනවා නම් ඒ අවුරුදු 4 උපාධියෙන් තමුන්ට ස්ටුඩන්ට් වීසා එකක් අරගෙන ඇමරිකාවට එන්න පුළුවන්. මාස්ටර් එකක් හරි එහෙම නැත්නම් PhD එකක් කරන්න. ඒ කියන්නේ අපි කියනවා ග්‍රැජුවේට් ස්ටඩීස් කරන්න ඇමරිකාවට එන්න පුළුවන්. can come to USA to do graduate studies. එතකොට මෙතන මේ graduate studies කියලා මම අදහස් කරන්නේ අපි කියනවා මාස්ටර් ඩිග්‍රී එක ඇමරිකාවේ සාමාන්‍ය එකට කියන්නේ MS කියලා ඕ ආචාර්ය උපාධිය PhD උපාධිය කරන්න ඉන්න පුළුවන්. හරි. එතකොට මෙතන තියෙන ප්‍රධානම දේ ඇවිල්ලා මේ මෙතඩ් එක හරිම මේ මුදලක් කියන්නේ නැති මෙතඩ් එකක්. ඇත්තටම ඒ කියන්නේ දැන් තමුන් ලංකාවේ රාජ්‍ය විශ්වවිද්‍යාලයකින් ස්පෙෂල් ඩිග්‍රී එකක් අරගෙන ඇමරිකාවට ඇවිල්ලා ආචාර්ය උපාධියක් හරි MSc එකක් කරනවා නම් ඇත්තටම මේ මුළු process එකම නොමිලේ වගේ තමයි යන්නේ. මොකද ලංකාවේ අධ්‍යාපනයේ නොමිලේ ඇමරිකාවට ඇවිල්ලා PhD එක හරි මාස්ටර් එක කරනවා නම් තමුන්ට ශිෂ්‍යත්වයක් ලබා දෙනවා. ඒ අතරතුර තමුන් වැඩ කරනවා ඒ විශ්වවිද්‍යාලේ. ඒතකොට ඒකට මාස්පතා පඩියකුත් ගෙවනවා. දැන් තමුන් ඇත්තටම වෙන විදේශ රටකට ගිහිල්ලා අවුරුදු 4 උපාධියක් කරලා ඇමරිකාවේ මාස්ටර් එක PhD එක කරනවා නම් ඉතින් බොහෝ වෙලාවට අර විදේශ රටේ තමුන්ට ගෙවන්න වෙනවනේ. තමුන්ට සමහර අවස්ථාවේ ශිෂ්‍යත්වයක් ලැබෙන්න පුළුවන්.
නමුත් බොහෝ වෙලාවට තමුන් අතින් ගෙවලා තමයි ඒ උපාධිය ගන්න වෙන්නේ අවුරුදු 4 උපාධිය. ලංකාවේ ස්පෙෂල් ඩිග්‍රී එකක් කරන කෙනෙකුට ඒක නොමිලේ ලබා ගන්න පුළුවන් උපාධිය අවුරුදු 4. ඊට පස්සේ ඒ සුදුසුකමෙන් තමුන්ට ඇමරිකාවට එන්න පුළුවන්. ස්ටුඩන්ට් වීසා එක අරගෙන මම මෙතන ලියන්නම්. ඒ ස්ටුඩන්ට් වීසා එක හරහා ඇමරිකාවට එන්න පුළුවන්. ඇවිල්ලා ඊට පස්සේ තමුන්ගේ අධ්‍යාපන වැඩ කටයුතු ඉවර කරගත්තට පස්සේ තමුන්ට පුළුවන් OPT එක හරහා work ඒ කියන්නේ job එක and/or green card එක ලබා ගන්න පුළුවන්. දැන් මේ ක්‍රමයට තමයි හුඟක් අය ඒ කියන්නේ ලංකාවේ විශ්වවිද්‍යාලයක අවුරුදු 4 උපාධියක් කරලා ඇමරිකාවට ඇවිල්ලා PhD එක හරි MSc එක කරන හුඟ දෙනෙක් මෙන්න මේ මාර්ගයෙන් තමයි යන්නේ. මෙන්න මේ හරහා තමයි ලංකාවේ ඩිග්‍රී කරා ඇමරිකාවට ආවා. ඒ ආචාර්ය උපාධිය කරා. ඊට පස්සේ ඇමරිකාවේ රැකියාවක් හරි ඒ වෙනත් ආකාරයකට සමහරවිට ඇමරිකාවේ ඇමරිකානු පුරවැසියෙක් හම්බෙලා විවාහ වෙන්නත් පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. මොකද තමුන් ස්ටුඩන්ට් වීසා එකෙන් ඇමරිකාවට ඇවිල්ලා තියෙන්නේ. ඒතකොට තමුන්ට ඇත්තටම එතන ලොකු කාලයක් තියෙනවනේ. තමුන්ගේ අධ්‍යාපනය සඳහා ගත කරන සෑහෙන ලොකු කාලයක් තියෙනවා. ඒතකොට ඒ කාලය තුල තමුන්ට ඇත්තටම ඇමරිකානු පුරවැසියෙක් එක්ක සම්බන්ධතාවයක් පවත්වාගෙන විවාහය තුලිනුත් ග්‍රීන් කාඩ් එක ගන්න පුළුවන්. දැන් අර මම කලින් වීඩියෝ එකකදී කියපු ටුවරිස්ට් වීසා එකේදී ඕක කරන්න බෑ. මොකද ටුවරිස්ට් වීසා එකක් දෙන්නේ ඊටාම කෙටි කාලයකට වැඩිම වුණොත් මාස 6කට වගේ. එතකොට ඒ වගේ අවස්ථාවක ඇමරිකානු පුරවැසියෙක් විවාහ කරගන්න යනවා නම් එතකොට මේ ඉමිග්‍රේෂන් කට්ටිය දන්නවා මෙතන මොකක් හරි පොඩි කොස්සක් තියෙනවා පොඩි ගැටලුවක් තියෙනවා කියලා තියෙනවා. නමුත් තම මාස්ටර් එකක් PhD එකක් කරන්න යනවා කියන්නේ අවුරුදු 2ක් අවුරුදු 4ක් අවුරුදු 6ක් වෙන්නත් පුළුවන්. ඒතකොට ඒ වගේ කාලයකදී පුද්ගලයෙක්ගේ ජීවිතේ වෙන වෙන විවිධ කඩයින් විවිධ සිද්ධීන් සිද්ධ වෙනවා. ඉතින් ඒ අතරතුර තමුන්ට ඇමරිකානු පුරවැසියෙක් එක්ක සම්බන්ධතාවයක් පවත්වාගෙන ඒ හරහා විවාහය තුලිනුත් ග්‍රීන් කාඩ් එක හදාගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ස්ටුඩන්ට් වීසා එකේ තියෙන වාසිය අන්න ඒකයි. තමුන්ට වැඩි කාලයක් ඇමරිකාවේ තුල ජීවත් වෙන්න ඉගෙන ගන්න අවස්ථාව උදා කරලා දෙනවා ස්ටුඩන්ට් වීසා එකෙන් ටුවරිස්ට් වීසා එකට සාපේක්ෂව. අනිත් එක ටුවරිස්ට් වීසා එකක් ගන්නවට වඩා තමුන්ට හරි සුදුසුකම් තියෙනවා නම් ස්ටුඩන්ට් වීසා එකක් ගන්න එක හරි ලේසියි. හරි සුදුසුකම් තියෙනවා නම් ගන්න එක හරි ලේසියි. හරි? එතකොට මේ මාර්ගය හරහා අපිට ස්ටුඩන්ට් වීසා එකකින් ඇමරිකාවට ඇවිල්ලා අවසානයේදී ග්‍රීන් කාඩ් එක සිටිසන්ෂිප් දක්වා යන්න පුළුවන්. එතකොට මම මේක මේ ඇත්තටම cheapest method එක කියලා මට සඳහන් කරන්න පුළුවන්. හරි? මේක cheapestම method එක වෙනවා. මොකද අර මේ ශ්‍රී ලංකාවේ රජයේ විශ්වවිද්‍යාලයකින් අවුරුදු 4 උපාධිය ගත්තා නම් cheapest method එක තමයි. තමුන් ඇත්තට අවුරුදු 4 උපාධිය ලංකාවේ A level කරලා වෙන රටකට ගිහිල්ලා ඉංගලන්තේ හරි දැන් ලංකාවෙත් තියෙනවානේ ඉංගලන්තයේ ඕස්ට්‍රේලියාවේ උපාධි දෙන ආයතන. ඒතකොට ඒ වගේ තැනකට සල්ලි ගෙවලා එහෙම අවුරුදු 4 ඩිග්‍රිය ගත්තාම දැන් ස්ලිට් එකෙත් මං හිතන්නේ අවුරුදු 4 උපාධිය හම්බ වෙනවනේ. ඉතින් ඒ වගේ එකක් නේ. ඉතින් තමුන් අතින් ගෙවන්න ඕනේනේ. මම කියන්නේ එහෙම එකක් නෙමෙයි. මේක cheapest වෙන්න නම් තමුන් රජයේ විශ්වවිද්‍යාලයකින් විශේෂ උපාධියක් අවුරුදු 4 දැන් ඉංජිනේරින් ඩිග්‍රී එක අවුරුදු 4යි. මෙඩිකල් ඩිග්‍රී එක ඒ කාලෙට ඊට වඩා යනවා. ඒතර ඒ වගේ එකක් මෙතනින් ගියොත් මේ හරහා ගියොත් ඒක cheapest එක කියලා කියන්න පුළුවන්. එතකොට මේක මේ එක method එකක්. මම මේ ගැන මගේ channel එකේ මීට කලින් කියලා තියෙනවා. හරි අපි දැන් බලමු දෙවෙනි method එක මොකක්ද කියලා. ඇමරිකාවට ස්ටුඩන්ට් වීසා අරගෙන ඉන්න පුළුවන් දෙවෙනි method එක මොකක්ද? ඒතකොට ඕගොල්ලන්ගේ පරමාර්ථය දැන් ඇත්තටම ග්‍රීන් කාඩ් එක අරගෙන ඇමරිකාවට ඇවිල්ලා ජීවත් වෙන්න නම් එතකොට මෙන්න මේ method හරහා එන්න පුළුවන්. ස්ටුඩන්ට් වීසා එකකින් මේ මොකක් හරි එක method එකකින් ඕගොල්ලන්ට ඇමරිකාවට එන්න පුළුවන්. මම ඕගොල්ලන්ට පෙන්නන්න යන්නේ මොකද්ද මේ ලේසිම ක්‍රමය. ඒ කියන්නේ සමුන්ට සල්ලිත් නැත්තම් ඉගෙනගෙනත් නැත්තම් ටිකක් මෙන්න මේ මම මේ කියන්න යන ක්‍රමයෙන් ටිකක් කරගන්න පුළුවන් කියලා මට හිතෙනවා. හරි? අපි ඒකත් බලමු දැන්. method 2 එක. method 2 එක ශ්‍රී ලංකාවේ O level A level කරනවා. O levels and A levels done in Sri Lanka. හරි ශ්‍රී ලංකාවේ ඒව කරනවා.
ඊට පස්සේ ඒ සුදුසුකම් වලින් තමුන් ඇමරිකාවේ අන්ඩර් ග්‍රැජුවේට් ඩිග්‍රී එක කරන්න ස්ටුඩන්ට් වීසා එක ගන්නවා. හරි? ස්ටුඩන්ට් වීසා එක ගන්නවා ඇමරිකාවේ අන්ඩර් ග්‍රැජුවේට් ඩිග්‍රී එක කරන්න. එතකොට 4-year degree program or 4-year degree done in USA. එතකොට ඒ අවස්ථාවේ ඕගලන්ට Bachelor of Science එහෙම නැත්නම් Bachelor of Arts වගේ උපාධියක් ලබා ගන්න පුළුවන්. undergraduate උපාධිය විද්‍යාවේදී අපි කියලා කියන්නේ ඒ වගේ Bachelor of Science, Bachelor of Art, ඊට පස්සේ Bachelor of Engineering තියෙන්න පුළුවන්, Bachelor of Law, ඊට පස්සේ Bachelor of තව තියෙන පුළුවන් Management අන්න ඒ වගේ ඒ උපාධියක් ලබා ගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ ඒ හරහා ඊට පස්සේ නැවතත් අනිවාර්යයෙන්ම ඇමරිකාවේ හිම උපාධියක් ගත්ත එක්කෙනෙකුට optional practical training කියන අවුරුදු 12 මාස 12ක කාලයක් තමුන්ට ඇමරිකාවේ රැකියාව කරන්න හම්බ වෙනවා. එතකොට ඒ වරප්‍රසාදයේ හිමි වෙනවා. ඊට පස්සේ ඒ කාලය තුර ඇමරිකාවේ තමුන්ට රැකියාවක් හොයාගන්න පුළුවන්. එහෙම නැහැ ඒ ග්‍රීන් කාඩ් එක ඇප්ලයි කරනකොට මම අර කලින් කිව්වා වගේ ඒ කාලය තුර තමුන් ඇමරිකානු පුරවැසියෙක් එක්ක සම්බන්ධතාවයක් ඇති කරගත්තා නම් ඒ හරහා විවාහය සිද්ධ කරගෙන ග්‍රීන් කාඩ් එක හදාගන්න පුළුවන්. හරි? එතකොට එතන මොකද එතන වැඩි කාලයක් ඇමරිකාව තුල ස්ටුඩන්ට් වීසා එකකින් ජීවත් වෙන්න හැකියාව තියෙනවා. දැන් මෙතන තියෙන ප්‍රශ්නය O level A level ලංකාවේ කරලා ඇමරිකාවට ඇවිල්ලා එතන අවුරුදු 4ක උපාධියක් යුනිවර්සිටි එක කරන්න ඕනේ. හරි? දැන් අවුරුදු 4 යුනිවර්සිටි එක මෙන්න මේක කරන්න ඕනේ. එතකොට හැම අවුරුද්දෙම තමුන්ට විශ්වවිද්‍යාලයට ගෙවීමක් කරන්න වෙනවා ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක් හැටියට. ඊට පස්සේ තමුන්ගේ ආහාර පාන, නවාතැන්, මෙඩිකල් ඉන්ෂුරන්ස්, යාන වාහන, එතකොට ඒවට ලොකු වියදමක් දරන්න වෙනවා. ඉතින් ඇත්තටම මේ මාර්ගය යොදා ගන්නවා නම් ඉතින් සෑහෙන්න හොඳට සල්ලි තියෙන කෙනෙක් වෙන්න ඕනේ මේ මාර්ගය කරන්න. ඉතින් ඒක හැමෝටම කරන්න බෑ. ඉතින් මේ අවස්ථාව මේ දෙවෙනි මාර්ගෙන් යන්න හොඳට සල්ලි තියෙන්න ඕනේ. ඉතින් මම මේක very expensive කියලා දාන්නම්. හරි? very expensive method එකක් තමයි මේක. තමුන්ට සල්ලි තියෙනවා නම් මේක කරන්න පුළුවන්. මොකද ඇමරිකාවේ විශ්වවිද්‍යාලයක අවුරුදු 4ක් ගිහිල්ලා ඉගෙන ගන්න ඕනේ. එතකොට semester by semester ඔයගොල්ලෝ සල්ලි ගෙවන්න ඕනේ, tuition ගෙවන්න ඕනේ. ඒ වගේ ලොකු යෙදන් යන වැඩක් තමයි මේක. නමුත් මේ හරහත් ලංකාවේ අය ගිහිල්ලා හොඳට සල්ලි තියෙන අය O level A level ලංකාවේ කරලා මේ හරහත් ගිහිල්ලා ඇමරිකාවේ ඉගෙනගෙන ඒ ඇමරිකාවේ jobs green card එක හදාගන්න අය ඉන්නවා. දැන් ඕගලන්ට තේරෙනවා මේ දෙවෙනි අවස්ථාව කරන්න හොඳට සල්ලි තියෙන්න ඕනේ. පළවෙනි එක කරන්න තමුන් අති දක්ෂයෙක් වෙන්න ඕනේ. ඕගොල්ලෝ දන්නෝනේ අපේ රටේ තියෙන උසස් අධ්‍යාපන ක්‍රමය හැමෝටම ඕපන් නෑනේ. උසස් අධ්‍යාපනය තුළින් විශ්වවිද්‍යාල වරප්‍රසාදය ලබා ගන්න පුළුවන් ඉතාම සීමිත කට්ටියකට පමණයි. අපේ උසස් පෙළ ප්‍රවේශයට යන අයගෙන් ඉතාම සීමිත කට්ටියකට තමයි මේ විශ්වවිද්‍යාලය යන්න පුළුවන්. ඒ කියන්නේ අර හොඳම අයගෙනුත් හොඳම අයට තමයි යන්න පුළුවන්. cream of the cream, best of the best. ඒගොල්ලන්ට තමයි විශ්වවිද්‍යාලයට යන්න පුළුවන්. ඊට පස්සේ එතන ගිහිල්ලත් හුඟ දෙනෙක් අවසානයේදී කරන්නේ ජෙනරල් ඩිග්‍රී එක. අවුරුදු 3 උපාධිය තමයි ජෙනරල් ඩිග්‍රී එක තමයි කරන්නේ. එතකොට එතනත් ස්පෙෂල් ඩිග්‍රී එක කරන්න තමුන් ෆස්ට් ඉයර් එකේ, තමුන් සෙකන්ඩ් ඉයර් එකේ, තමුන් ඒ පාඨමාලාවේ හොඳ GPA එකක් දාගත්තාම තමයි තමුන්ට ස්පෙෂල් ඩිග්‍රී එකට උරුමකම් කියන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතනත් ඇත්තටම ඒතකොට අපි මේ ස්පෙෂල් ඩිග්‍රී එක කියන එක බැලුවත් අවසානයේදී එතන දක්ෂයන් අතර දක්ෂයන්ට පමණයි ඒ මෙතඩ් 1 කියන එක ඉතිරි වෙන්නේ. මෙතඩ් 2 කියන එක සල්ලි තියෙන්න ඕනි කරන්න. එතකොට දැන් අදුම ගානේ දැන් අපි බලමු ඊළඟ මෙතඩ් එක මොකක්ද කියලා. දැන් මෙතඩ් නම්බර් 3 එක ඇත්තටම මෙතඩ් නම්බර් 2 එකට වඩා අඩු මුදලකින් කරගන්න පුළුවන් එකක්. හරි? එතකොට අපි බලමු මෙතඩ් නම්බර් 2 කියන්නේ මොකක්ද කියලා. දැන් මෙතඩ් නම්බර් 2 එකත් මෙතඩ් නම්බර් 3 කියන්නේ මොකක්ද කියලා. දැන් මෙතඩ් නම්බර් 3 එකත් O level and A level ශ්‍රී ලංකාවේ තුල කරගන්න පුළුවන්. හරි? O levels and A levels
done in Sri Lanka. හරි ඒක ගැටලුවක් නෑ ලංකාවේ මේ දෙක කරගන්නවා. සමත් ඒ කියන්නේ ෆේල් නොවි සමත් වෙන විදිහට කරගන්නවා. ඊට පස්සේ ස්ටුඩන්ට් වීසා එක ගන්නේ කමියුනිටි කොලෙජ් එකට යන්න. හරි? tamun ස්ටුඩන්ට් වීසා එක ගන්නේ විශ්වවිද්‍යාලයකට යන්න නෙමෙයි කමියුනිටි කොලෙජ් එකට යන්න. කමියුනිටි කොලෙජ් එකේ 2-year degree එක කරන්න යන්නේ. 2-year degree එක කරන්න යනවා 2-year degree done in USA. එතකොට tamunට දෙන්නේ associate degree එකක්. දැන් මෙන්න මේ community college කියන එක ලංකාවේ මම දැකලා නැහැ. හරි අපි අර ලංකාවේ කියන්නේ technical college කියලා එහෙම එකක් නෙමෙයි. technical college එකක් නෙමෙයි. technical college වල degree එකක් දෙනවද මම හරියට දන්නේ දන්න විදිහට දෙන්නේ අර ඩිප්ලෝමා එකක් එහෙම නැත්නම් higher national diploma ඒ වගේ එකක් නේ දෙන්නේ technical college එකක. දැන් මේක ඇත්තටම associate degree කියලා උපාධියක් පිරිනමනවා වසර දෙකක උපාධියක් මේ community college එකක පිරිනමනවා. එතකොට මෙතන community college එකේ තමු අවුරුදු දෙකක අධ්‍යාපන පාඨමාලාව කරලා ඊට පස්සේ කරන්නේ මේ ක්‍රෙඩිට් එක තමුන් තාම ඉන්නේ ස්ටුඩන්ට් වීසා එකේ. හරි මතක තියාගන්න තමුන් ඇමරිකාවට ආවම ශිෂ්‍යයෙක් හැටියට ස්ටුඩන්ට් වීසා එකේ ඉන්නේ. ඊට පස්සේ මෙතන අවුරුදු දෙක කමියුනිටි කොලෙජ් එකේ කරලා ක්‍රෙඩිට් ටික ට්‍රාන්ස්ෆර් කරනවා. මේ ක්‍රෙඩිට් ටික මෙතන කරපු ක්‍රෙඩිට් කමියුනිටි කොලෙජ් එකේ කරපු ක්‍රෙඩිට් ටික ට්‍රාන්ස්ෆර් කරනවා 4-year university එකකට. හරි 4-year university. එතකොට 4-year university එකේ අර 4-year program එකේ අවුරුදු දෙකයි කරන්නේ. 2 years of the 4-year degree program done in university. හරි අන්න ඒකයි විශේෂත්වය. ඒතර මේක ඇවිල්ලා මෙතන ඇත්තටම යුනිවර්සිටි එකේ කරන්නේ. එතකොට ඔයාලට හම්බ වෙන්නේ BS or BA කියන එක තමයි හම්බ වෙන්නේ. ඒ කියන්නේ ඕගොල්ලෝ මේ method number 2 එක බලන්න අවුරුදු 4ම විශ්වවිද්‍යාලේ. method number 3 එකේ අවුරුදු 2ක් community college එකේ. ඊට පස්සේ ඒ ක්‍රෙඩිට් ටික ට්‍රාන්ස්ෆර් කරනවා 4-year university එකකට. නමුත් එතන අවුරුදු 4ක් ඉන්නේ. එතන අවුරුදු 2යි තමුන් පාඨමාලාව කරන්නේ. එතකොට මොකද එහෙම අවුරුදු 2ක් කරන්නේ තමුන් community college එකේ මුල් අවුරුදු 2 කරලා. ඊත්‍රි අවුරුදු 2 කරන්න තමයි විශ්වවිද්‍යාලයට යන්නේ. එතකොට ඇත්තටම විශ්වවිද්‍යාලයට තමුන් 150යි ගෙවන්නේ නේ. method number 2 එක බැලුවොත් තමුන් 50ක තමුන්ට ඉතුරු කරගන්න පුළුවන් මේ ක්‍රමයට ගියොත්. නමුත් එතන තියෙනවා කමියුනිටි කොලෙජ් එකත් මුදල් ගෙවන්න ඕනි. මොකද අපි විදේශික ශිෂ්‍යයන් හැටියට ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලා හැටියට කමියුනිටි කොලෙජ් එකටත් අපි ගෙවන්න ඕනේ. එතනත් අපිට කන්න බොන්න නවාතැන් ටියුෂන් ෆීස් මෙඩිකල් ඉන්ෂුරන්ස් හෙල්ත් ඉන්ෂුරන්ස් ඒවා අපි ගෙවන්න ඕනේ. නමුත් එතන තියෙන්නේ කමියුනිටි කොලෙජ් එකේ ඉගෙන ගන්නකොට යන වියදම් විශ්වවිද්‍යාලයක ඉගෙන ගන්නකොට යන වියදම් වලට වඩා ගොඩාක් අඩුයි. හුඟක් අඩුයි. ඉතින් ඒ නිසා මෙන්න මේ method number 3 එකෙන් දැන් හුඟක් ශිෂ්‍යයාවෝ ඇමරිකාවට ගිහිල්ලා ඉගෙන ගන්නවා විදේශ රටවලින්. ලංකාවේ පමණක් නෙමෙයි වෙන විදේශ රටවලිනුත් මෙන්න මේ method 3ට තමයි හුඟ දෙනෙක් එන්නේ. මොකද method 2 එකට ගියොත් තමුන් එකපාරට අවුරුදු 4 විශ්වවිද්‍යාලයක ගත කරන්න ඕනේ. එතකොට ඒකට ලොකු වියදමක් යනවා. එතකොට එහෙම වියදම් කරන්න බැරි දෙමව්පියන්ගේ දරුවෝ මෙන්න මේ ක්‍රමය යොදා ගන්නවා. අවුරුදු 2 කමියුනිටි කොලෙජ් එකේ ක්‍රෙඩිට් එක ට්‍රාන්ස්ෆර් කරනවා විශ්වවිද්‍යාලයකට. නමුත් ඒ විශ්වවිද්‍යාලයේ අවුරුදු 2යි ඉන්නේ. අවුරුදු 4ක් ඉන්න අවශ්‍ය නැහැ. එතකොට මේකේ හරහත් ඇත්තටම තමුන්ට OPT එක ගන්න පුළුවන්. OPT එක අරගෙන ඊට පස්සේ work green card marriage ඒ ක්‍රමයට තමුන්ට කැමති දේ කරගන්න පුළුවන්. හරි ඒක කිසි ගැටලුවක් නැහැ. දැන් අර විවාහයක් කරගන්න එක අර ටුවරිස්ට් වීසා එකකින් ආවම තමයි අමාරු. මොකද ගැටලුවක් ඇතිනේ මාස 6යිනේ තමුන්ට ඉන්න පුළුවන්. එතකොට ප්‍රශ්න. නමුත් අධ්‍යාපනයට එනවා නම් අවුරුදු 5ක් 6කට වීසා එක වදිනවා.
එතකොට ඒ කාලය තුල මිනිස්සෙක්ගේ ජීවිතයේ එක එක කඩේම එක එක වෙනස්කම් වෙන හන්දා අනිවාර්යයෙන්ම තමුන්ට ඒ කාලය තුල අවශ්‍ය නම් ඒ මාර්ගයත් සලකලා බලන්න පුළුවන්. ඇමරිකානු පුරවැසියෙක් එක්ක සම්බන්ධතාවය පවත්වාගෙන ඒ හරහා විවාහය තුලින් ග්‍රීන් කාඩ් එක ලබා ගන්න එක. මම මගේ මේවයි මම දැකලා තියෙන විදිහට ඇත්තටම විවාහය තුලින් ග්‍රීන් කාඩ් එක ලබා ගන්න එක තමයි හරිම ලේසිම ක්‍රමය. ඒක තමුන් හොරබොරුවක් නැතුව ඇත්තටම ඒක ඒ සහසම්බන්ධතාවයට ඒකට ඇත්තටම කැපවීමෙන් නම් ඉන්නේ. ඒක තමයි ලේසිම ක්‍රමය ඇමරිකාවේ ග්‍රීන් කාඩ් එක හදාගන්න තියෙන. ඒක තමයි මගේ ඔපිනියන් එක. ඒක තමයි. හරි. එතකොට මේ මෙතඩ් නම්බර් 3 එක මම දාන්නම් මේක less expensive කියලා. මම මෙතන ඒක සඳහන් කරන්න ඉඩ නැති හන්දා මේ මෙතඩ් එක less expensive. හරි. ඒ කියන්නේ අර නම්බර් 2 එකට සාපේක්ෂව මේ ක්‍රමයට අඩු මුදලකින් කරගන්න පුළුවන්. හරි. ඒ කියන්නේ හිතන්න දැන් ඕගොල්ලන්ට ලංකාවේ රජයේ විශ්වවිද්‍යාලයකට යන්න වරම් නැහැ. යන්න බෑ. එහෙම දක්ෂයෙකුත් නෙමෙයි. ඒතකොට මහා විශාලට වේදම් කරන්න සල්ලිත් නැහැ. පිටරට ගිහිල්ලා ඉගෙන ගන්න. නමුත් ඇමරිකාවට යන්න ආසයි. ඇමරිකාවට ගිහිල්ලා ජීවත් වෙන්න ආසයි. මේ පරිසරයේ විඳින්න ආසයි. එතකොට සමහර වෙලාවට ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේ මෙතඩ් නම්බර් 3 එක යම් සහනයක් දෙනවා. මොකද අර මෙතඩ් නම්බර් 2 එකට වඩා අඩු මුදලකින් මේ උපාධිය ගන්න පුළුවන්. උපාධිය ගත්තට පස්සේ ඉතින් පුළුවන් එක එක OPT එක ගන්න පුළුවන්, රැකියාව කරන්න පුළුවන්. එහෙම තියෙනවා. දැන් තව මතක තියාගන්න දෙයක් ඇවිල්ලා මෙන්න මේක වැදගත්. මේක හුඟක් වැදගත්. තමුන් කමියුනිටි කොලෙජ් එකේ අවුරුදු 2 පාඨමාලාව කරාට පස්සේ එතනත් තමුන්ට OPT එක හම්බ වෙනවා. හරිද? එතනත් තමුන්ට මාස 12ක් රැකියාවක් කරන්න, තමුන් ඉගෙනගත්තු දෙයට අදාළ රැකියාවක් කරන්න එතනත් තමුන්ට වරමක් ලැබෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනත් තමුන්ට වරමක් ලැබෙනවා. ඒ කියන්නේ මෙතන තමුන් අවුරුදු 4 උපාධියනේ මෙතන විශ්වවිද්‍යාලය ඉවර කරන්නේ. එතකොටත් මේ OPT එකට වරමක් ලැබෙනවා. ඉතින් එතකොට ඇත්තටම තමුන්ට මාස 24ක් එතකොට වැඩ කරන්න හැකියාව ලැබෙනවා. හැබැයි එක දිගට නෙමෙයි. ඒක නිකන් කැඩි කැඩි යන එකක්. නමුත් ලැබෙනවා. හුඟ දෙනෙක් එහෙම කරන්නේ නැහැ. මොකද එයාට මෙතන දැන් හිතන්න අවුරුදු 2 උපාධිය කරලා ඇසෝෂියේට් ඩිග්‍රී එක අරගෙන අවුරුද්දක් වැඩ කරාට පස්සේ අර ස්ටඩීස් ඔක්කොම අමතක වෙනවනේ. එතකොට ඉතිරි අවුරුදු 2 කරන්න අප්සෙට් නේ. ඉතින් ඒ නිසා හුඟ දෙනෙක් මේ ඔප්ෂන් එක තෝරගන්නේ නැහැ. කෙලින්ම අවුරුදු 2 කමියුනිටි කොලෙජ් එකේ ඉවර වෙච්ච ගමන්ම ඒගොල්ලෝ ට්‍රාන්ස්ෆර් වෙනවා 4 year යුනිවර්සිටි එකට. එතන අවුරුදු 2 ටක් ගාලා කරගන්නවා. ඊට පස්සේ OPT එක හරහා ජොබ්ස් වලට ඇප්ලයි කරනවා, ජොබ්ස් හොයන්න try කරනවා, ඒ වගේ දේවල් කරනවා. එතකොට මෙන්න මේ මෙතඩ් 3 ගැන මම මගේ මේ channel එක තුල යම් විදිහකට මීට කලින් කතා කරලා තියෙනවා. නමුත් එකම තැන මම හිතන්නේ මේ first time වෙන්න ඕනේ මම මේ විදිහට කතා කරේ. දැන් අපි බලමු මම මේ කියන්න යන හතරවෙනි ක්‍රමය මොකක්ද? මොකක්ද මේ තව විශේෂ ක්‍රමයක් තියෙනවා. ඇමරිකාවට ස්ටුඩන්ට් වීසා එකක් ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන්. මොකක්ද මේ මෙතඩ් නම්බර් 4 කියන එක? අපි බලමු. මෙතඩ් නම්බර් 4 එක මම විශ්වාස කරන විදිහට මෙතඩ් නම්බර් 3 එකටත් වඩා අඩු වියදමක් යන්නේ. මෙතඩ් නම්බර් 3 එකටත් වඩා අඩු වියදමකින් තමයි මම මේ කියන මෙතඩ් නම්බර් 4 එක කරන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් ඊට පස්සේ අපි බලමු කොහොමද මේ මෙතඩ් නම්බර් 4 කියන්නේ මොකක්ද, කොහොමද ඒක කරගන්නේ කියලා බලමු. ඔව් දැන් අපි බලමු මොකක්ද මේ මෙතඩ් නම්බර් 4 කියන්නේ කියලා. මෙතඩ් නම්බර් 4 එක මෙන්න මේ විදිහට තමයි සිද්ධ වෙන්නේ. ඕගොල්ලන්ට ටිකක් ඒක පුදුම වෙන්නත් පුළුවන්. අපි ලංකාවේ අර කලින් මෙතඩ් 2 3 වගේම 2 3 1 2 3 වගේම ලංකාව තුල අපි O level A level කරනවා. හරි? O levels and A levels done in Sri Lanka. ඊට පස්සේ ඇත්තටම අපි ස්ටුඩන්ට් වීසා එකට යන්නේ නැහැ. හරි? ඊට පස්සේ අපි කරන්නේ ලංකාව තුල අර කමියුනිටි කොලෙජ් එකේ ඒ ගන්න ඇසෝෂියේට් ඩිග්‍රී එකේ ඒ පාඨමාලාව ලංකාව තුල ඉඳන් කරනවා. ඕගලන්ට පුදුම හිතෙන්න පුළුවන් කොහොමද එහෙම කරන්නේ කියලා. හරි?
එතකොට 2 years of the American degree, 4-year degree done in Sri Lanka. ඒතර ඒක ඕගලන්ට පුදුම වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඇත්තටම අර අවුරුදු 4 ඇමරිකාවට ගිහිලා කරන උපාධියෙන් ඇත්තට අවුරුදු 2ක් ඇමරිකාවට ගිහිලා කමියුනිටි කොලෙජ් එකකට පූජා කරනවටත් වඩා තමුන් ලංකාවේ ඉඳගෙන අවුරුදු 2ක් අර අවුරුදු 4 උපාධියේ අවුරුදු 2ක් ලංකාවේ ඉඳගෙන කරනවා. ඊට පස්සේ තමුන් ගන්නවා ස්ටුඩන්ට් වීසා එක. ඉතිරි අවුරුදු 2 කරන්න ස්ටුඩන්ට් වීසා එක ගන්නවා. US student වීසා එක ගන්නවා. ඊළඟ අවුරුදු 2 ඇමරිකාවේ ඒ විශ්වවිද්‍යාලයට ගිහිල්ලා කරන්න. 2 years remaining done in the US university. හරි. එතකොට ඇත්තටම අවුරුදු 4 පිරෙනවනේ. අවුරුදු 2ක් ලංකාවේ ඉඳගෙන කරනවා. ඊට පස්සේ ඒ ක්‍රෙඩිට් ට්‍රාන්ස්ෆර් කරනවා කෙලින්මම ඒ ඇමරිකාවේ විශ්වවිද්‍යාලයකට. ඒ හරහා ඒ ඇමරිකාවේ විශ්වවිද්‍යාලයෙන් අවුරුදු 4 උපාධිය තමුන් ඉවර කරගන්නවා. BS or BA. ඊට පස්සේ තියෙනවා Bachelor of Management, Law, ඒ වගේ engineering, ඒ වගේ එක එතන ඉවර කරගන්න පුළුවන්. හරි. එතකොට ඔන්න ඕක තමයි මෙතන. ඊට පස්සේ ඒ අවුරුදු 2ක් ගිහිල්ලා ඇමරිකාවේ කරනවානේ. ඊට පස්සේ අනිවාර්යයෙන්ම තමුන්ට OPT හම්බ වෙන්න ඕනේ. OPT එක හම්බ වෙනවා අවුරුදු 12ක OPT එක. ඊට පස්සේ ඒ කාලය තුල තමුන්ට අර මං කලින් ඒවයි කිව්වා වගේම තමුන්ට වර්ක් කරන්න පුළුවන්. ජොබ් එකක් හොයාගන්න පුළුවන්. එතකොට මේ ජොබ් එක හරහා එම්ප්ලොයර් බේස්ඩ් ග්‍රීන් කාඩ් එක හදාගන්න පුළුවන්. ඒ කාලය තුල මේ අනිත් හැම එකටම වගේ ග්‍රීන් කාඩ් ලොටරි එකට තමුන්ට දාන්න පුළුවන්. ඇමරිකන් සිටිසන් කෙනෙක් හොයාගෙන මැරි කරන්න පුළුවන්. ඒ වගේ ක්‍රම වලින් තමුන්ට ග්‍රීන් කාඩ් එක හදාගන්න පුළුවන්. හරි. එතකොට මේක තමයි මම මේ කියන්න සූදානම් වෙච්ච අලුත්ම ක්‍රමය. මෙතඩ් නම්බර් 4 එක. මෙතන විශේෂත්වය අපි ඇමරිකාවට යන්නේ නැතුව ඒ ඇමරිකාවේ අවුරුදු 4 උපාධියේ අවුරුදු 2ක් ලංකාවේ ඉඳන් කරනවා. අන්න ඒක තමයි විශේෂත්වය. එතකොට ඇත්තටම මෙතන ලොකු මුදලක් ඉතුරු කරගන්න පුළුවන්. මොකද ඇමරිකාවට ගියොත් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ජීවත් වෙන්නේ ඒ කියන්නේ ආහාර පාන නවාතැන් ඒවට වෙනම ගෙවන්න ඕනේ. එතකොට ඒ මුදල තමුන්ට ඉතුරු කරගන්න පුළුවන්. මොකද තමුන් ලංකාව තුල සමහරවිට තමුගේ ගෙදර ඉඳන් මේ ආයතනයට ගිහිල්ලා ඒ ඇමරිකාවේ විශ්වවිද්‍යාලයේ අවුරුදු 2ක් මේ ලංකාවේ අපේ මව්භූමියේ ඉඳගෙන අපිට කරගන්න පුළුවන්. එතකොට ඒ අතරතුර ඇත්තට තමුන් මෙතන ඉගෙන ගන්න ගම තමුන්ට හිතන්න පාර්ට් ටයිම් ජොබ් එකක් කරලා ලංකාවෙම තව සල්ලි ටික ඉතුරු කරගන්න පුළුවන්. ඒතකොට ඒ සල්ලි වලින් තමුන්ට ඇමරිකාවට යන ටිකට් එක ගන්න, ඒ ඇමරිකාවට යන වියදම් ටික උනත් කවර් කරගන්න පුළුවන්. අන්න එහෙමත් ඔයගොල්ලෝ කල්පනා කරන්න පුරුදු වෙන්න. නැත්තම් මේ හැම එකටම ලොකු මුදලක් යනවනේ. මොකද දැන් ඇමරිකාවට ගිහිල්ලා වැඩ කරනවා, ඇමරිකාවට ගිහිල්ලා ඉන්නකොට ඕගොල්ලෝ හිතන්න පුළුවන් හරි එහෙනම් මං එහි ඉන්න ගමන් පාර්ට් ටයිම් මොකක් හරි ජොබ් එකක් කරනවා පොඩි කඩේක කියලා. ඒකට ඉතින් නීතියානුකූලව ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මොකද තමුන් ස්ටුඩන්ට් වීසා එකකින් යනකොට අර ඇමරිකාවේ ග්‍රීන් කාඩ් එක හරි පුරවැසියෙකුට තියෙන ඒ වරප්‍රසාද තමුන්ට හිමි නැහැ. තමුන් පිටරට මේ ජාත්‍යන්තර ශිෂ්‍යයෙක් හැටියට යන්නේ. එතකොට සමහරවිට තමුන්ට ඒ එහෙම වැඩ කරන්න බෑ. එහෙම නීතියානුකූලව කරනවනේ එහෙම වැඩ කරන්න බෑ. ඒවට වෙනම අවසර ගන්න ඕනේ. එතකොට ලොකු ගැටලු ඇති වෙන්න පුළුවන්. නමුත් ඇත්තටම අවුරුදු 2ක් තමුන් ඇමරිකාවේ පාඨමාලාව ලංකාවේ ඉඳන් කරනවා නම් තමුන්ට ලංකාව තුළ ඕන තැනක රස්සාව කරන්න පුළුවන් නේ. කවුරුත් මේව කරන්නේ නැහැ නේ. ඒකට තමුන්ට පාර්ට් ටයිම් ජොබ් එකක් කරලා සල්ලි ටිකක් ඉතුරු කරගන්නත් පුළුවන්. තමුන්ගේ අර ඇමරිකාවේ ඉතිරි අවුරුදු 2 කරන්න යන වියදම් කවර් කරගන්න ඕන නම් තමුන්ට එහෙම කරන්නත් පුළුවන්. ඒතකොට
ඒ විදිහට බලනකොට මම දකින්නේ මෙන්න මේ method number 4 කියන එක less expensive. cheapest එක නෙමෙයි. cheapest එක ඇවිල්ලා first එක. තමුන් special degree එක කරලා MSc PhD කරන scholarship එකක් අරන් යනවනේ ඒක තමයි cheapest. නමුත් මම කොයිලාත් කියන්නේ එහෙම හැමෝටම ස්පෙෂල් ඩිග්‍රී කරන්න හැමෝටම රජයේ විශ්වවිද්‍යාලයකට යන්න තරම් මේ අපේ උසස් අධ්‍යාපන සිස්ටම් එක හැදිලා නැහැනේ. තාම සීමිත කට්ටියකට යන්න පුළුවන් අර best of the best cream of the cream. ඒගොල්ලන්ට තමයි එකට යන්න පුළුවන්. ඒකට බහුතරයක් යන්න බැරි නම් බහුතරයක් කොහොමද මේව කරගන්නේ? කරගන්න අවස්ථා තියෙනවා. ඒව ගැන දැනුවත් වෙන්න ඕනේ. ඒව ගැන හොයලා බලන්න ඕනේ. හරි. එතකොට මෙන්න මේ වගේ අවස්ථාවක් තමයි මේ method number 4 කියන එක. හරි. එතකොට මම මේක සඳහන් කරන්නම් less expensive than method number 3. method number 3 එකටත් වඩා මේක අනිවාර්යයෙන්ම less expensive වෙන්න ඕනේ. මොකද අවුරුදු දෙකක් තමුන් ලංකාවේ දන්නේ කරන්නේ. තමුන් පිටරටකට යන්නේ නැහැ. තමුන්ට අඩුම ගානේ එතන කෑම බීම නවාතැන් ඒ මුදල් ටික හරි ඉතුරු කරගන්න පුළුවන් තමුන් ලංකාවේ ඉඳන් කරනවා. එතකොට ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්නේ හරි. දැන් කොහොමද මේ ලංකාවේ ඉඳගෙන ඇමරිකාවේ විශ්වවිද්‍යාලයක පිළිගත්තු ආයතනයක විශ්වවිද්‍යාලයක කොහොමද අවුරුදු දෙකක් ලංකාවේ ඉඳගෙන කරන්නේ? ඔන්ලයින්ද කරන්න තියෙන්නේ? ඔන්ලයින් ප්‍රෝග්‍රෑම් එකක්. අන්න එහෙම ඕගලන්ට ප්‍රශ්නයක් අහන්න පුළුවන්. එතකොට දැන් මම ඉතුරු කාලයේදී මේ මගේ වීඩියෝ එකේ මම පැහැදිලි කරන්නම් කොහොමද මේක කරන්න පුළුවන් කියලා. දැන් මෙතන මතක තියාගන්න ඕනේ එක දෙයක් තියෙනවා. මම එක්තරා ආයතනයක් ගැන තමයි මම මේක කියන්නේ ලංකාවේ තියෙන. ඒක පෞද්ගලික ආයතනයක්. හරි. ඒ ආයතනය ඒගොල්ලෝ බිස්නස් එකක් කරන්නේ. හරි. ඒගොල්ලෝ මුදලට තමයි මේ වැඩේ කරන්නේ. ඒගොල්ලෝ අපි කියන්නේ ව්‍යාපාරයක්. ප්‍රොෆිට් එකකට තමයි කරන්නේ. දැන් ඕගොල්ලෝ දන්නවා අපේ ලංකාවේ රජයේ විශ්වවිද්‍යාලයක් ප්‍රොෆිට් එකකට නෙමෙයිනේ වැඩ කරන්නේ. ඒක ඇවිල්ලා සමාජයට කරන සේවයක්නේ. ඒක ප්‍රොෆිට් එකක් නෙමෙයි. එතකොට ඒ වගේ non profit ආයතන ලංකාව තුල තියෙනවා. ඒ වගේම for profit ආයතනක් තියෙනවා. ඒ කියන්නේ බිස්නස් එකක් සඳහා මේ ලාභයක් ලබා ගැනීමේ පරමාර්ථයෙන් කරන ආයතනක් තියෙනවා. මේ ආයතනය මම දන්න විදිහට ලාභ ලබා ගැනීම සඳහා තියෙන ආයතනය. එතකොට මම හිතන්නේ ලංකා රජය තුල මේගොල්ලෝ උසස් අධ්‍යාපන ආයතනයක් හැටියටද රෙජිස්ටර් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් බිස්නස් එකක් හැටියට ව්‍යාපාරයක් හැටියටද රෙජිස්ටර් වෙලා තියෙන්නේ කියන එක මම හොයලා බලලා නැහැ. නමුත් මම හිතනවා මේගොල්ලෝ ඇත්තටම රෙජිස්ටර් වෙලා තියෙන්නේ ව්‍යාපාරයක් හැටියට කියලා තමයි මම හිතන්නේ. ඒ කියන්නේ ඕගොල්ලන්ට කාලයකට කලින් මතකයිනේ ලංකාවේ සයිටම් කියලා එකක් තිබ්බා. එතකොට සයිටම් එක ඇත්තටම බිස්නස් එකක් හැටියටනේ ලියාපදිංචි වෙලා තිබ්බේ. ඒක මේ උසස් අධ්‍යාපන ආයතනයක් හැටියට ලියාපදිංචි වෙලා තිබ්බේ නැහැනේ. එතන යම් ගැටලු තිබ්බනේ. මොනවා වුණත් ඒගොල්ලෝ එතන අර ප්‍රමිතිය පිළිබඳ ප්‍රශ්න ආවා. ඒ අධ්‍යාපන පහසුකම් පිළිබඳ එක ගැටලු පැන නැගුණානේ. ඉතින් මේ ආයතනයත් අන්න එහෙම ආයතනයක්. නමුත් මට මේක ඕගලන්ට ඉදිරිපත් කරන්න ඕනි. මේක සමහර වෙලාවට ඕගලන්ට මේක තුලින් මේ ඇමරිකාවට යන ගමන කරගන්න පුළුවන් වෙයි. ස්ටුඩන්ට් වීසා එකකින් ඇමරිකාවට යන ගමන ඕගලන්ට මේක තුලින් කරගන්න වෙයි. ඉතින් මෙතන මම වගකීමෙන් කියන්නේ මට මේ ආයතනය මේ මගේ channel එකේ මෙහෙම ඉදිරිපත් කරන්න කියලා ඒගොල්ලෝ මට කිව්වේ නැහැ. මට මේක සඳහා වෙනම නිකන් ඒගොල්ලෝ නිකන් දීමනාවක් වගේ දෙන්නේ නැහැ. මම ඔන්ලයින් සර්ච් කරලා මම හොයාගත්තු එක ආයතනයක් තමයි මේක. මේ වගේ තව ආයතන ගොඩක් ඇති. හැබැයි ඕගොල්ලෝ මේක ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් ඕගොල්ලෝ ඒ ගැන හොඳට හොයලා බලන්න. ඉතින් මමත් පොඩි විස්තර කිහිපයක් කියන්න. ඕගොල්ලන්ට මොන වගේ දේවල්ද ඒගොල්ලන්ගෙන් අහන්න ඕනේ, මොන වගේ දේවල්ද ඕගොල්ලෝ හොයලා බලන්න ඕනේ. මොකද මේක ඇත්තටම ව්‍යාපාරයක් නම් ඕගොල්ලන්ගේ සල්ලි ටික කඩාගෙන ඕගොල්ලන්ට අවශ්‍ය දේ දෙන්නේ නැත්නම් එතනත් ලොකු ප්‍රශ්නයක්. ඒ නිසා ඒක හොඳට අවබෝධ කරගන්න. මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම මේකේ ලින්ක් එක දාලා තියෙනවා. දැන් මම ඕගලන්ට පෙන්නන්නම් ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා මොකක්ද මේ ව්‍යාපාරය, මොකක්ද මේ ක්‍රමය, මේ අවුරුදු දෙකක්
ලංකාවේ ඉඳගෙන ඇමරිකාවේ අවුරුදු 4 ඩිග්‍රී අවුරුදු 2ක් කොහොමද ලංකාවේ ඉඳගෙන කරන්න කියලා. ඒතකොට ඇත්තටම මේගොල්ලෝ මම හිතන්නේ අර කමියුනිටි කොලෙජ් එකේ කරන දේම තමයි මේගොල්ලෝ ලංකාව තුල කරන්නේ. ඊට පස්සේ ඒ ස්ටුඩන්ට්ව ට්‍රාන්ස්ෆර් කරනවා ඇමරිකාවට. ඒ ඇමරිකාවේ විශ්වවිද්‍යාලයේ ඉතුරු අවුරුදු 2 කරන්න. එතකොට මම දැන් ඒ වෙබ්සයිට් එක ඔයගලන්ට පෙන්නන්නම්. මෙන්න මේක තමයි ඒ වෙබ්සයිට් එක. ඒකට කියන්නේ American National College ANC Education කියලා කියන්නේ. මේක අනිවාර්යයෙන්ම පෞද්ගලික ආයතනයක්. මේක රජය විසින් මේ නඩත්තු කරන ආයතනයක් නෙමෙයි. මේක පෞද්ගලික ආයතනයක්. ඒකට මම මෙතන මට දැන් මේගොල්ලෝ ඇත්තට මම බැලුවාම යන වියදම් කොච්චර වියදමක් යනවද මේ පාඨමාලාවට කියන එක දාලා නැහැ. සාමාන්‍යයෙන් අර ටියුෂන් ෆීස් ඒවා සාමාන්‍ය තැන්වල හරි විශ්වවිද්‍යාලයක් නම් ඒවා ඔක්කොම දානවා. මම දැකලා නැහැ. ඒගොල්ලෝ මෙතන ඊමේල් ඇඩ්‍රස් එකකුයි ෆෝන් නම්බර් එකකුයි දීලා තියෙනවා. ඉතින් ඒවට කතා කරලා බලන්න වෙනවා කොච්චර ඇත්තට වියදමක් යනවද කියලා. මට මේ වෙබ්සයිට් එක බලනකොට නම් හම්බුනේ නැහැ. කොච්චර වියදමක් යනවද කියලා. ඉතින් මෙන්න මෙතන මේ ප්‍රෝග්‍රෑම්ස් වලට ගියාම ඕගලන්ට තියෙනවා බලන්න කැනඩා වලට යන්න, ඕස්ට්‍රේලියා වලට යන්න, ඇමරිකා වලට යන්න. එහෙම එක එක ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. තව වෙන වෙන මේ ග්‍රැජුවේට් ප්‍රෝග්‍රෑම්ස් උත් තියෙනවා. ඉතින් මට ඒක නෙමේ අවශ්‍ය. මෙන්න මේක තමයි මට ඉදිරිපත් කරන්න අවශ්‍ය. මේ තියෙන්නේ American University Transfer Program. මෙන්න මේක තමයි මම කියන්නේ. මේගොල්ලෝ අවුරුදු 2ක් ලංකාව තුල ඕගොල්ලන්ට මේ පාඨමාලාවේ අවුරුදු 2ක් කරලා ඉතිරි අවුරුදු 2 ඇමරිකාවට ගිහිල්ලා කරන්න පුළුවන් ඒ ක්‍රමයක් තමයි මෙතන ඒගොල්ලෝ ඉදිරිපත් කරන්නේ. ඒකට අපි බලමු මේ American University Transfer Program කියන එක මොකක්ද කියලා. කැනඩා වලටත් පුළුවන්. නමුත් ඔයගොල්ලෝ දන්නවා මම මගේ channel එකේ මම ජීවත් වෙන්නේ ඇමරිකාවේ. ඉතින් මම ඇමරිකාවේ ඉන්න කෙනෙක් හැටියට මම ඇමරිකාව ගැන විතරයි මම හොයලා බලන්නේ දන්නේ. මම කැනඩා වල සිස්ටම් එක ඉමිග්‍රේෂන් එක දන්නේ නැහැ. ඉතින් මම ඇමරිකාව ගැන පැහැදිලි කරන්නම් මේ ඇමරිකන් ට්‍රාන්ස්ෆර් ප්‍රෝග්‍රෑම් එක ගැන. දැන් මේක ක්ලික් කරාම එතකොට අපි බලමු මොකක්ද ඒගොල්ලෝ කියන්නේ කියලා. දැන් මෙතන ඕගොල්ලන්ට ඇත්තටම මෙතන විසිට් එකක් ෂෙඩියුල් කරගන්න පුළුවන්. ඉතින් ඒගොල්ලෝ එක ගිහිල්ලා කතා බහ කරගන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන්. මේ තියෙන්නේ මෙතන ඇත්තටම O level students ලට A level දැන්ට A level කරන students ලට ඒගොල්ලන්ට ඒ විස්තර දැනගන්න පුළුවන්. ඒ කියන්නේ තමුන් O level කරලත් මේ හරහා මේ ඇමරිකාවට එන්න පුළුවන්. A level කරලත් පුළුවන්. A level ඒ හොඳ ප්‍රතිඵල තියෙනවනේ එහෙමත් පුළුවන්. ඉතින් මේක කියවලා බලන්න මේගොල්ලෝ මේ හුඟක් දේවල් කියලා තියෙනවා. මේ තියෙන is the degree full time. එතකොට full time කියන්නේ පූර්ණ කාලීනද අර්ධ කාලීන? Can I join after my O levels? Can I apply for a student loan? What is the registration fees? Entry requirement මේ ඔක්කොම දේවල් තියෙනවා. හරි? එතකොට දැන් මෙන්න මෙතන දැන් මේගොල්ලෝ කියනවා මේ ඒගොල්ලන්ගේ ලංකාව තුල තියෙන branches කොහෙද තියෙන්නේ? facilities මොනවද? recognition, ranking, cost and payments. දැන් ඇත්තට මේ cost and payments කියන එකට ගියාම අපි පොඩ්ඩක් ඒකට ගිහිල්ලා බලමු කොච්චර වියදමක් යනවද කිව්වහම එතන ඇත්තට පෙන්눔 කරන්නේ නැහැ. මේ මට පේන විදිහට ඒගොල්ලෝ එහෙම හරියටම කියලා නැහැ කොච්චර වියදමක් යනවද කියන එක එතන කියලා නැහැ. ඉතින් ඒක සාමාන්‍යයෙන් ඉතින් මම හිතන්නේ ඕගොල්ලෝ ඒක ඒගොල්ලන්ට කෝල් එකක් දාලා බලා ගන්න කතා බහ කරලා එහෙම නැත්නම් එතන විසිට් කරලා මේ ගිහිල්ලා බලන්න. මේ තියෙන American Degree Transfer Program. Complete up to 2 years of your American University degree in Sri Lanka and the balance years in USA or Canada. ඉතින් ඔයගොල්ලෝ ඇමරිකාවට නම් යන්න තියෙන්නේ අවුරුදු 2ක් ලංකාවේ කරනවා. ඉතුරු අවුරුදු 2 ඇමරිකාවේ කරනවා. අන්න එහෙමයි තියෙන්නේ. ඉතින් මේ ගැන හොයලා බලන්න පුළුවන්. දැන් මෙතන මේ බ්‍රෝෂර් එකක් තියෙනවා. මේ read more කියලා තියෙනවා. ඉතින් ඒවත් ඕගලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. නමුත් ඇත්තටම මට මේ අවුරුදු 2කට ඇමරිකාවේ ඒ උපාධිය ලංකාවේ ඒකේ කොටස් දෙකක් කරනකොට ඒකට යන මුදල ගැන මේගොල්ලෝ සඳහන් කරලා නැහැ කොතනකවත්. ඉතින් ඒක පොඩ්ඩක් හොයලා බලන්න ඕනේ. දැන් මේ තියෙන්නේ 2+2 US transfer කියන එක තමයි මේක. ඒ කියන්නේ අවුරුදු 2ක් ලංකාවේ, අවුරුදු 2ක් ඇමරිකාවේ.
කැනඩා එක මම කතා කරන්නේ නැහැ. මොකද මම කැනඩා ගැන එච්චර එහෙම ඉන්ට්‍රස්ට් එකක් නැති හන්ද මම ඉන්නේ ඇමරිකාවේ හන්ද. ඊට පස්සේ 3+1 US transfer කියලා තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම එතන ඒක තවත් හොඳයි. අවුරුදු 3ක් ලංකාවේ කරලා අවසාන අවුරුද්ද ඇමරිකාවේ කරන එක තමයි එතන තියෙන්නේ. දැන් අන්න ඒ වගේ ඒකදී ඇත්තටම තමුන් හොයලා බලන්න ඕනි දේවල් තියෙනවා. මොකද හේතුව තමුන්ට අවුරුදු එකක් නම් ඇමරිකාවේ ගිහිල්ලා පාඨමාලාව කරන්න වෙන්නේ. එතකොට හොඳට හොයලා බලන්න ඕනි තමුන්ට අර OPT කියන ඒ අවස්ථාව ලැබෙනවද කියලා. මොකද ඕගොල්ලෝ දන්නවා මම මේ මගේ channel එකෙන් කරන්නේ මේ ඇමරිකාවේ තියෙන ඉගෙන ගන්න තියෙන අවස්ථා ඉදිරිපත් කරන එක නෙමෙයි මගේ channel එකේ ප්‍රධානම දේ. ප්‍රධානම දේ ඇවිල්ලා කොහොමද ඕගොල්ලෝ ඇමරිකාවට ඇවිල්ලා ජීවත් වෙන්නේ? කොහොමද ඕගොල්ලෝ ඇමරිකාවට ඇවිල්ලා මේ ග්‍රීන් කාඩ් එක හදාගෙන සිටිසන්ෂිප් අරගෙන ඇමරිකාවේ ජීවත් වෙන්න ස්ථිර පදිංචිය ලබා ගන්න තියෙන අවස්ථාව තමයි මම කරන්නේ. මම කියලා දෙන්නේ ඒවා. එතකොට දැන් මේ මට තියෙන ප්‍රශ්නේ මේ 3+1 එකේදී එක අවුරුද්දක් නම් ඇමරිකාවේ ඉන්නේ ඒ වගේ අවස්ථාවක ඕගොල්ලන්ට OPT එක දෙයිද? OPT එක දුන්නේ නැත්නම් අර අවුරුදු මාස 12ක් ඉන්න බෑ. එතකොට ටක් ගාලා උපාධිය කරපු ගමන් ආයි නැවත ලංකාවට එන්න ඕන. ඒකට අන්න එතන ගැටලු තියෙන හන්ද මම ඒක වැඩි දන්නේ නැහැ. නමුත් අනිවාර්යයෙන්ම මේ 2+2 එකේ නම් ඕගොල්ලන්ට OPT එක හම්බ වෙන්න ඕනේ. එතකොට මෙතන ඇත්තටම මේක හොයලා බලන්න පුළුවන් ඕගොල්ලන්ට මේකේ හුඟක් විස්තර තියෙනවා. ඉතින් පොඩ කියවලා බලන්න මොනවද මේකේ තියෙන්නේ කියලා. දැන් මෙතන ඇත්තටම මම දැන් ඇමරිකාවේ ඉන්න හන්ද මට ඕගොල්ලන්ට කියන්න පුළුවන්. ඕගොල්ලෝ අධ්‍යාපනය ලබනවා නම් මේ වගේ එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ මේ විශේෂ ශාස්ත්‍ර තුනකට ફોકસ කරන්න කියන එක තමයි මම කියන්නේ. පළවෙනි ශාස්ත්‍රය engineering and physical sciences. මේ engineering physical sciences කරනවා නම් ඇමරිකාව තුළ සෑහෙන job opportunities තියෙනවා. green card එක මේ රැකියාව කරන කෙනෙක් හරහා ලබා ගන්න OPT කාලය තුල ඉක්මනට ඒකට අදාළ ජොබ් එකක් හොයාගන්න වැදගත් වෙනවා. Engineering and Physical Sciences කියන මෙන්න මේ සබ්ජෙක්ට් එකක් තෝරා ගැනීම වැදගත් වෙනවා. ඊට පස්සේ Health Sciences. හරි? මෙන්න මේ Health Sciences කියන එකත් ඊටාම වැදගත් වෙනවා. විශේෂයෙන්ම නර්සිං, ෆිසියෝതെරපි අන්නේ වගේ ඒව වලට හරියට ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා ඇමරිකාව තුළ. එතකොට මේකත් හුඟක් වැදගත් වෙනවා මේ විශේෂ ශාස්ත්‍රය. ඊට පස්සේ අපි කවුරුත් දන්න IT, information technology, computer science. ඒ පැත්තේ දේවලුත් ඊටාම රැකියා හුඟක් තියෙනවා. computer science වල අපි ගත්තොත් දැන් හුඟක් දෙනෙක් කතා කරනවා. ඔයගොල්ලෝ දන්නවා computer networking, ඊට පස්සේ cyber security, ඊට පස්සේ අපි ගත්තොත් cloud computing, එහෙම නැත්නම් අපි කියනවා Amazon web services, cloud computing, cloud architect, අන්නේ වගේ job වලට හරියට ලොකු ඉල්ලුමක් තියෙනවා ඇමරිකාවේ. ඉතින් මේ information technology පැත්තේ දෙයක් කරන්න, health science පැත්තේ දෙයක් කරන්න, engineering and physical science පැත්තේ දෙයක් තෝරගත්තොත් ඕගොල්ලන්ට ඒක සෑහෙන්න වටිනාකමක් වෙනවා ඇමරිකාවට ආවොත්. business, art and design, humanities ඒවට නම් ඇත්තටම ගොඩක් opportunities අඩුයි ඇමරිකාවේ. ඇමරිකානු පුරවැසියෙක් ඒව තුලින් රැකියාවක් හොයන්න ගියත් ඒගොල්ලන් ලොකු අපහසුතාවයකට ලක් වෙනවා. ඒගොල්ලන්ට රැකියාව හොයාගන්න බෑ. නමුත් engineering, health science, විශේෂයෙන්ම nursing වගේ ඒවා, MLT, medical laboratory technician, ඒ technology ඒවට, information technology ඒවට සෑහෙන job opportunities ඇමරිකාවේ තියෙනවා. හරි. ඉතින් අන්න එහෙම තමුන් ඒකත් අර ස්ට්‍රැටජිකලි තමුන් හිතන්න පුරුදු වෙන්න තමුන් කැමැතිම ශාස්ත්‍රය නෙමෙයි තමුන්ට රැකියාවක් හොයාගෙන ග්‍රීන් කාඩ් එක හදාගන්න පුළුවන්, හොඳ වැඩිපඩියකට වැඩ කරන්න පුළුවන්. ඒ විශේෂ ශාස්ත්‍රය තමුන් දැන් ඉඳන්ම තෝරගත්තොත් ඒකත් සෑහෙන්න වැදගත් වෙනවා කියන එක තමයි මට කියන්න තියෙන්නේ. එතකොට ඕගොල්ලෝ මේගොල්ලන්ට කෝල් එකක් දාලා අහන්න මේක ලංකාවේ තියෙන ආයතනයක්. මං හිතන විදිහට මහනුවරක් තියෙනවා, කොළඹක් තියෙනවා. ඕගොල්ලන්ට ඉන්ක්වයර් කරන්න පුළුවන් කොහොමද මේ process එක වෙන්නේ. දැන් මේගොල්ලෝ ඇත්තටම පෙන්නන නැහැ. ඕගොල්ලෝ මෙතන අවුරුදු 2ක් කරාට පස්සේ ඉතුරු අවුරුදු 2 කරන්න මොන විශ්වවිද්‍යාලයටද යන්නේ?
අන්න ඒක නැහැ. එහෙම එකක් මෙතන පැහැදිලි කරලා නැහැ. එතකොට ඇත්තටම ඕගොල්ලන්ගේ ප්‍රශ්න තියෙනවා. මම ඒ ප්‍රශ්නත් වෙනම මම දාන්නම් මෙතන. දැන් එතකොට අපි බලමු ඔය ඇමරිකන් නැෂනල් කොලේජ් ANC කියන එකෙන් අහන්න සුදුසු ප්‍රශ්න මොනවද කියලා මං කිහිපයක් දාන්නම්. ඕගොල්ලෝ ඇත්තට මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා හොඳට ඒකේ බලලා ඒකේ තමුන්ට ඇත්තටම නෝට් ඩවුන් කරගන්න තියෙන ප්‍රශ්න වෙනම නෝට් ඩවුන් කරගෙන ඒගොල්ලන්ට කෝල් එකක් දාලා වුණත් ඒ ප්‍රශ්න අහන්න පුළුවන්. ඊට පස්සේ ඇත්තට මෙතන ෂෙඩියුල් කරගන්න පුළුවන් මීටින් එකක් ගිහිල්ලා අපොයින්ට්මන්ට් එකක් ෂෙඩියුල් කරගෙන එතන ගිහිල්ලා ඒගොල්ලෝ එක්ක කතා කරලා බලන්න පුළුවන්. හැබැයි මම කියන්නේ හැම දෙයක්ම කරනවා නම් ඕගොල්ලෝ ඒකට ඉන් රයිටින් ගන්න. හරි ඒක ප්‍රධාන දෙයක්. any information එහෙම නැත්නම් ඒ කියන්නේ fees වගේව charges අන්න ඒ වගේ දේවල් get in writing ඒකෙන් මම අදහස් කරන්නේ ලිඛිතව ගන්න. ඒ කියන්නේ කට වචනෙන් ආකේ ඒගොල්ලෝ කියනවා මේකට ලක්ෂ 2යි යන්නේ මේකට ලක්ෂ 3යි යන්නේ. එහෙම නෙමෙයි ඒගොල්ලන්ට ඒක හරියටම ලියලා ඒ ලිඛිතව දෙන්න කියන්න. මොකද ඒකට පස්සේ දවසක මේගොල්ලෝ මම ඕගොල්ලන්ට කිව්වනේ මේක ව්‍යාපාරයක්. මේගොල්ලෝ මේ සමාජ සේවයක් නෙමෙයි කරන්නේ. මේගොල්ලෝ ව්‍යාපාරයක් බිස්නස් එකක් කරන්නේ. බිස්නස් එක කඩා වැටෙන්න පුළුවන්. හරි ඒගොල්ලෝ ප්‍රොෆිට් මාජින් එකකට වෙන්න පුළුවන් වැඩ කරන්නේ. එතකොට කොයිලාත් බලන්න ඕනේ ඒ අපිට අපේ වැඩේ කරගන්න අපි බලන්න ඕනේ. එතකොට අපි අපේ පැති ඔක්කොම ආරක්ෂා කරගන්න එපා. එතකොට මේ මොනවා හරි යන වියදම් මේවා එක එක charges තියෙනවනේ ඒ ඔක්කොම in writing ගන්න එහෙම පුරුදු වෙන්න විශේෂයෙන්ම ඔය වගේ අර මුදල් බලලා වැඩ කරන ආයතන එක ඒ ගනුදෙනු කරනවා නම් අන්න එහෙම බලන්න. ඊට පස්සේ මෙතන තව ප්‍රධාන දෙයක් මම දැක්කේ නැහැ. What are the transfer universities කියලා අහන්න. What are the transfer universities කියලා. ඒ කියන්නේ දැන් අවුරුදු දෙකක් ලංකාවේ ඔය ANC එකේ ඔයගොල්ලෝ පාඨමාලාව කරනවා. හිතන්න ඉලෙක්ට්‍රිකල් ඉංජිනේරින්. ඔයාට ඉලෙක්ට්‍රිකල් ඉංජිනේරින් ඩිග්‍රී එක කරන්න ඕනි ඇමරිකාවට ගිහිල්ලා. එතකොට ඒකට අවශ්‍ය මුල් අවුරුදු දෙක ඔය ANC එකේ කරනවා. ඉතුරු අවුරුදු දෙක ඇමරිකාවේ විශ්වවිද්‍යාලයකට යනවා. එතකොට ඔයා හොයලා බලන්න ඕනේ මාව මොන විශ්වවිද්‍යාලයටද යවන්නේ? දැන් මෙතන ලංකාවේ අවුරුදු දෙකක් කරා. ඊට පස්සේ මාව කොහාටද යවන්නේ මොන විශ්වවිද්‍යාලයකටද මට කැමති එකට යන්න පුළුවන්ද එහෙම නැත්නම් මේ ANC කියන ආයතනය හොයලා දෙන විශ්වවිද්‍යාලයකට යන්නේ අන්න ඒක දැනගන්න ඕනේ එතකොට එහෙම ඒ විශ්වවිද්‍යාල පිළිබඳව ඔයා රිසර්ච් කරන්න do your own research on those universities එහෙමත් කරන්න. එතකොට ANC එකෙන් ඒ විශ්වවිද්‍යාල අහලා ට්‍රාන්ස්ෆර් විශ්වවිද්‍යාල මොනවද US ට්‍රාන්ස්ෆර් කරන විශ්වවිද්‍යාල අහලා ඒ විශ්වවිද්‍යාල පිළිබඳව ඕගොල්ලෝ ස්වයං පරීක්ෂණයක් කරන්න. මොකද ඉන්ටර්නෙට් එක තියෙනවා. එතකොට ගිහිල්ලා ඇත්තටම මෙහෙම විශ්වවිද්‍යාලයක් තියෙනවද? ඒ විශ්වවිද්‍යාලය ඇමරිකානු රජය විසින් පිළිගත්තු විශ්වවිද්‍යාලයක්ද කියලා බලන්න. ඒක හුඟක් වැදගත්. ඒ කියන්නේ ඇමරිකානු රජය කිව්වහම ඉතින් බොහෝ වෙලාවට මේ ෆෙඩරල් රජය සහ ප්‍රාන්ත රජයන් තියෙන ඇමරිකාව කියන United States of America කියනනේ. ඒ කියන්නේ දැන් ස්ටේට් එක අනුව ඒ නීති එහෙම වෙනස් වෙනවා. එතකොට ඒ බලන්න ඕනේ මුලින්ම ඒ විශ්වවිද්‍යාලයේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒක පිළිගත්තු විශ්වවිද්‍යාලයක්ද? ඒක හොයලා බලන්න පුළුවන්. තව ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා එහෙම විශ්වවිද්‍යාලයක් තියෙනවද? ඒක පිළිගත්තු තැනක්ද? ඒක රාජ්‍ය විශ්වවිද්‍යාලයක්ද? පෞද්ගලික විශ්වවිද්‍යාලයක්ද? අන්න එහෙම හොයලා බලන්න පුළුවන්. ඊට පස්සේ එහෙම හිතන්න ඕගොල්ලෝ ඒ විශ්වවිද්‍යාලයේත් ඒකත් निराකරණය කරලා ඒකත් ඇත්ත හරි එකක් කියලා. ඊට පස්සේ ඇමරිකන් නැෂනල් කොලෙජ් එක මොනවා කිව්වත් ඕගොල්ලෝ ඒ විශ්වවිද්‍යාලයේ ඉන්ටර්නැෂනල් ඔෆිස් එකත් එක්ක සම්බන්ධ වෙන්න ඕනි. talk to staff at the International Student Office. International
student office of that university to get information on CPT, again curriculum practical training and optional practical training. CPT OPT CPT කියන්නේ තමුන් ඒ අධ්‍යාපනය කරන කාලය තුල තමුන්ට පැය 20ක් විතර සතියකට තමුන්ගේ අධ්‍යාපනයට ගැළපෙන ආකාරයේ ඉන්ටර්න්ෂිප් එකක් හරි රැකියාවක් කරන්න ඉගෙන ගන්න ගමන් රැකියාවක් කරන්න අවස්ථාවක් ලැබෙනවා. විශේෂයෙන්ම ඉන්ටර්න්ෂිප් වගේ. ඒකට අවස්ථාව දෙනවද කියලා ඒ විශ්වවිද්‍යාලයේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් ඔෆිස් එකෙන් හරියටම හැලා දැනගන්න ඕනි. ඒ කියන්නේ මෙතන තියෙන ප්‍රධාන ප්‍රශ්නේ ඔයා අවුරුදු 4ම ඒ විශ්වවිද්‍යාලේ නෙමෙයිනේ කරන්නේ. ඔයා මෙතන දැන් මේ මෙතඩ් නම්බර් 4 එකේ හැටියට 2 years ශ්‍රී ලංකා plus 2 years USA. ඒකනේ. එතකොට මේගොල්ලෝගෙන් හරියටම දැනගන්න පුළුවන්. දැන් ඇමරිකන් නැෂනල් කොලෙජ් එකේ කට්ටිය මොනවා කියයිද කියලා අපි දන්නේ නැහැ. ඒගොල්ලෝ කියනවා no problem. ඔයාට ඕන දෙයක් එහි ගිහිල්ලා කරන්න පුළුවන්. නමුත් ඒක හරියටම දැනගන්න ඕනි තමුන් ට්‍රාන්ස්ෆර් වෙන විශ්වවිද්‍යාලයේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස් ඔෆිස් එකට කතා කරලා මම මෙහෙම කෙනෙක් අවුරුදු 2ක් මගේ රටේ කරලා මම ඒ ක්‍රෙඩිට් ඕගොල්ලන්ගේ යුනිවර්සිටි එකට ට්‍රාන්ස්ෆර් කරගෙන මම එනවා ඔහෙ ස්ටුඩන්ට් කෙනෙක් හැටියට. එතකොට මට CPT ගන්න පුළුවන්ද? මට ඩිග්‍රී එක ඉවරනාට පස්සේ අවුරුදු 2 මේ විශ්වවිද්‍යාල වලට ග්‍රැජුවේට් වුණාන් පස්සේ OPT ඇප්ලයි කරන්න පුළුවන්ද? මට මාස 12ක් දෙනවද OPT? එතකොට STEM extension එක කියලා තියෙනවා. ඒකත් දාන්න පුළුවන්. plus STEM extension. ඒ කියන්නේ STEM extension එක කියලා කියන්නේ STEM field වල වැඩ කරන ඉගෙන ගන්න අයට මේ OPT එක දෙන්නේ මාස 12යි. මේක මතක තියාගන්න. මේක 12 months දෙන්නේ. STEM extension එක කියන එක ඇත්තටම මාස තව ඒ කියන්නේ මට මතක විදිහට මාස එකහමාරක් අවුරුදු එකහමාරක් වගේ දෙනවා. ඒ කියන්නේ මාස වලින් ගත්තොත් මාස 22ක් හරි එහෙම කාලයක් දෙනවා. තව වැඩිපුර මේ STEM extension එක තව වැඩි කාලයක් දෙනවා. මට ඇත්තටම හරියට මේ අවස්ථාවේ නම් මතක නැහැ කොච්චර ඩියුරේෂන් එකද කියලා. මට ඒක පස්සේ බලලා හොයාගන්න පුළුවන්. නමුත් මෙන්න මෙහෙම STEM extension එක කියලා දෙනවා. ඒ කියන්නේ මෙතන ඇත්තටම මාස ටික ලොකු කාලයක් දෙනවා. අවුරුදු 2ක් විතර දෙකකට වඩා වැඩි කාලයක් මේ දෙකෙන්ම හම්බ වෙනවා. තමුන් STEM field එක නම් ඩිග්‍රී කරේ. එතකොට මේව ඇත්තට දෙනවද කියලා ඕගොල්ලෝ අහන්න ඕනි ඒ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් ඔෆිස් එකේ. එහෙම නැත්නම් අපරාධයක්. මොකද ඔයා මේක අවුරුදු 2ක් කරලා ඇමරිකාවට ගිහිලා අවුරුදු 2ක් කරලා ඔයාට OPT STEM extension මොකක්වත් නැහැ. කෙලිම ටක් ගාලා හරෝලා වෙනවා ලංකාවට. හරි. ඔයා ආයි ලංකාවට යන්න. ගිහිල්ලා ඒ ගත්ත උපාධියෙන් මොනවා හරි කරන්න. එතකොට ඔයාගේ ඉලක්කය නැහැනේ. ඉලක්කයට යන්න බෑනේ. ඔයාගේ ඉලක්කය ඇවිල්ලා මේ ස්ටුඩන්ට් වීසා එකෙන් ඇමරිකාවට ඇවිල්ලා ඇමරිකාව තුළ ජීවත් වෙන එක. මෙහි ග්‍රීන් කාඩ් එක හදාගන්න එක. එතකොට මෙන්න මේ කරුණු හොයලා බලන්න. මීට වඩා තව කරුණු ඕගොල්ලන්ට ඒ කියන්නේ යන ෆීස් එහෙම මුදල් the cost of this education, the total cost, for this education. අන්න ඒ වගේ ප්‍රශ්න හුඟක් අහන්න ඕනි. ඒගොල්ලන් එක මේ ඔය ANC එකත් එක්ක අහලා බලන්න. Questions to ask from ANC education. එතකොට මේ මම ඊටාම කිහිපයක් පමණයි දුන්නේ ඉදිරිපත් කරේ. ඕගොල්ලෝ මේක හොඳට කියලා ඕගොල්ලන්ට එන ගැටලු ඒගොල්ලෝ එක්ක සාකච්ඡා කරලා අහන්න මේවට විසඳුම් හොයාගෙන බලන්න. එතකොට තීරණය කරන්න හරි මේක හොඳයි. මේක මට කරගන්න පුළුවන්. මේක යම් නීති අනුකූල දෙයක්. හොර බොරු වංචාවක් නැහැ පේන විදිහට කියලා ඊට පස්සේ ඕගොල්ලන්ට මේ මෙතඩ් නම්බර් 4 එක හරහා අවුරුදු 2ක් ලංකාවේ කරලා
ඉතුරු අවුරුදු දෙක ලස්සනට ඇමරිකාවට ට්‍රාන්ස්ෆර් කරගෙන එහි අවුරුදු දෙක කරලා ඩිග්‍රී එක අරගෙන ඇමරිකාවේ OPT එක කරලා STEM එක කරලා ජොබ් එකක් හොයාගෙන ග්‍රීන් කාඩ් එක හොයාගෙන මෙහි ජීවත් වෙන්න අවස්ථාව උදා කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි මට මෙතන ඉදිරිපත් කරන්න ඕනේ. මේ ස්ටුඩන්ට් වීසා ලබා ගන්නව නම් මෙන්න මෙහෙම අලුත් ක්‍රමයක් තියෙනවා. මේක ඇත්තටම අලුත් නෙමෙයි, මේක ටිකක් පරණ දෙයක්. මම මේක අලුතෙන් ඉදිරිපත් කරන්නේ. අවුරුදු 4 අන්ඩර් ග්‍රැජුවේට් ඩිග්‍රී එක කෙලින්ම ඇමරිකාවේ ගිහිල්ලා කරන්නේ නැතුව අවුරුදු 2ක් ලංකාවේ කරලා ඉතිරි අවුරුදු 2 ඇමරිකාවේ කරන මෙතඩ් එකක්. ඉතින් මෙතන වැදගත්ම දේ කොච්චරක් මේවට යනවද? ඊට පස්සේ අවුරුදු 2 ඇමරිකාවේ කරාට පස්සේ තමුන්ට OPT STEM එක්ස්ටෙන්ෂන් එක ගන්න පුළුවන්ද? මොකද ඒක අවශ්‍ය වෙනවා තමුන්ට එහි රැකියාව කරන්න. අඩුම ගානේ රැකියාව හොයාගන්න එකන් හරි අර නිකන් අතරමැදි කාලයේ ජොබ් එකක් කරන්න ඇමරිකානු රජයෙන් නොමිලේ දෙන අවස්ථාවක් මේක. මාස 12 සහ STEM එක්ෂන් එක නම් තව මාස ගාණක්. ඒක ලබා ගන්න පුළුවන්ද කියන එක ඒක දැනගන්න. මොකද ඒක හුඟක්ම වැදගත් වෙනවා. ඊට පස්සේ ට්‍රාන්ස්ෆර් කරන යුනිවර්සිටිස් මොනවද? මේවා හොර යුනිවර්සිටිස්ද, පිළිගත්තු යුනිවර්සිටිස්ද, ප්‍රයිවට් යුනිවර්සිටිස්ද, ආණ්ඩුවේ යුනිවර්සිටිස්ද, ඒවත් හරියට දැනගන්න ඕනි. ඉතින් ඕගොල්ලන්ට තව මේ සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙනවා නම් ඉදිරිපත් කරන්න, මම මට පුළුවන් විදිහට හෙල්ප් එකක් දෙන්නම්. එහෙනම් මම දැනට මේ වීඩියෝ එකෙන් නවත්තන්නම්. එහෙනම් ඕගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඕගොල්ලන්ගේ තියෙන සියලුම බලාපොරොත්තු ඇමරිකාවට එන්න, ඇමරිකාවේ ජීවත් වෙන්න තියෙන සියලුම බලාපොරොත්තු ඒ විදිහටම සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරන ගමන් එහෙනම් මම මේ වීඩියෝ එක දැන් නවත්තනවා. ඕගොල්ලන්ට සුබ දවසක්.